මැතිවරණ ක්‍රමය වෙනස් කරන්න කියලා මම ඉදිරිපත් කරලා තියෙනවා අමාත්‍ය මණ්ඩලයේ යෝජනාවක් ඒක තවදුරටත් පුළුල් කරන්න කියලා අපි එකඟතාවයකට ආවා ඒ අනුව අපි ඉදිරිපත් කරනවා මැතිවරණ පාර්ලිමේන්තු මැතිවරණ ක්‍රමය වෙනස් කිරීමත් මේ විවස්ථාදායක සභාවේ තිබෙන අවුල් සහගත තත්ත්වයේ හේතුවෙන් ලෝකේ වඩාත් ප්‍රශස්ත විදියට පිළිගත්ත සෙනෙට් සභාවක අවශ්‍යතාවය පෙන්නුම් කරලා ඒ අනුව බලාපොරොත්තු වෙනවා අපි අනාගතයේදී සෙනෙට් සභාවක් නිර්මාණය කරන්න. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ Newsfirst YouTube channel එක අදම subscribe කරන්න. Newsfirst ජනතාව සමග.